හරි. ඔබ මේ එක්කලා තියෙන්නේ ධාරාවෙත්තේ කර්චොෆ් නියමය යටතේ ගණන් ටික සාකච්ඡා කරමු. ඒතර කර්චොෆ් නියමය ඊට කලින් අපි කතා කරා කොහොමද කෝෂ දෙපැත්තේ විභවාන්තර ලියන්නේ කියන සිද්ධිය. අද අපි කතා කරන්නේ කෝෂ පද්ධතිය දුන්නොත් මෙයාගේ සමගය ලියන්නේ කොහොමද? ඊට පස්සේ තමයි අපිට කර්චොෆ් වලට යන්න තියෙන්නේ. මොකද කර්චොෆ් වලට එකපාරට මත දාන්න බෑ. ඒක වටපිටාවගෙන පොඩක් දාලා ඉන්නවා. ඒතර අපි ගිය සතියේ කොහොමද කතා කරා කෝෂයක් දුන්නාට පස්සේ කෝෂයේ විද්‍යුත්ගාමය ජෙනරේට් වෙලා කොහොමද ධාරාවක් යන්නේ කොහොමද විභවාන්තර ලියන්නේ කියලා කතා කරා. අද යන්නේ අද කතා කරන්නේ කලින් කතා කරා වගේ සමග ප්‍රතිරෝධකාරය. අන්න ඒ විදිහට සමග ප්‍රතිරෝධ දෙක කෝෂ ප්‍රතිරෝධ දෙකක් තිබ්බොත් එහෙම ඒ ප්‍රතිරෝධ දෙක වලට දාන්න පුළුවන් අනිත් ප්‍රතිරෝධ තමයි නෙවෙයි. මෙතෙන්ද කියවන්නේ යන්නේ කෝෂ දෙකක් තිබ්බොත් එහෙම ඒ කෝෂ දෙක වලට දාන්න පුළුවන් අනිත් කෝෂ සම්බන්ධව. ලියන මාතෘකාව කෝෂ පද්ධතිය. ලියන මාතෘකාව කෝෂ පද්ධතිය. කෝෂ පද්ධතිය. ඊට දාතන මාතෘකා ලියන්න. ඊට දාතන මාතෘකා ලියන්න. සමාන්තරගත ශ්‍රේණිගත කෝෂ පද්ධති. කෝෂ පද්ධති ප්‍රධාන මාතෘකාව ඊට දාන මාතෘකා ලියන්න. ශ්‍රේණිගත කෝෂ පද්ධති. ශ්‍රේණිගත කෝෂ පද්ධති. හරි මේ බෝඩ් එකේ ඇදලා තියෙන්නේ ශ්‍රේණිගත කෝෂ පද්ධති දෙකක්. මේ දෙක පළවෙනි ගාන. පළවෙනි ගානේ මෙතන තීරි විදිහට හිතා ගන්න. හරි. මේ තමයි එහෙම. එතන මේව කෝෂ ටිකක් තියෙනවා. මේ කෝෂ විද්‍යුත්ගාම බලය E1 මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය R1. මේ කෝෂ E2 R2 E3 R3. හරිද? මේම දුන්නාට පස්සේ කෝෂ තුනක් දුන්නාට පස්සේ මට මෙයා කන්වර්ට් කරගන්න ඕනි වෙන්නේ එක කෝෂයක් බවට. ඒ කියන්නේ මෙයා මට පත් කරගන්න ඕනි මෙන්න මේ විදිහ තනි කෝෂයක් බවට. මම ගන්න එයාගේ විද්‍යුත්ගාම බලය E0 මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධය R0 කියලා. මෙන්න මේක තනි කෝෂයක් බවට මෙයාව පත් කරගන්න ඕනේ. කොහොමද එයාව ලියන්නේ? පට්ටය දෙක හොඳට බලා ගන්න. කොහොමද මේ කෝෂ දුන්නොත් එහෙම ලියන්නේ කියලා. හරිම සරලයි. හරිම සරලයි. මේ E0 සමාන වෙනවා. මේ E0 සමාන වෙනවා. මේ හැම එකකම එකම පැත්තට තියෙන්නේ සපෝට් එකක්. එහෙනම් මේක ලියන්න පුළුවන් E1 ධන E2 ධන E3. හරිම සරලයි. මේ අභ්‍යන්තර ප්‍රතිරෝධය ලියන්න පුළුවන් මට R0 ලියන්න පුළුවන් ඉස්සෙල්ලා වගේම තමයි. මේව තිබ්බට පස්සේ මේ තුනේම අභ්‍යන්තර ප්‍රතිරෝධය එකතු වෙනවා. R1 ධන R2 ධන R3. ඔන්නෝම තමයි ශ්‍රේණිගත ප්‍රතිරෝධ සෙට් එකක ලියන්නේ. දැන් පොඩ්ඩක් බලන්න මේ ගාන විශේෂත්වය තියෙන්නේ මොකද්ද? මේ ගාන විශේෂත්වය තියෙන්නේ මේ ගාන බලන්න මේ හැම ගානකම කෝෂේ එකම දිශාවට තිබ්බේ. මේ කෝෂෙන් මෙහෙට මෙයාත් මෙහෙට මෙයාත් මෙහෙට. නමුත් මෙයා මෙහෙට මේ මැද තියෙන කෝෂ විරුද්ධ දිශාවට. අන්න ඔය වගේ වෙලාවට මොකද දන්නද වෙන්නේ? දැන් මට මෙයාවත් ඕනේ කන්වර්ට් කරගන්න තනි කෝෂයක් බවට මෙන්න මේ විදිහට. තනි කෝෂයක් බවට පත් කරගන්න මේ විදිහට. මම ගන්න අයත් E0 R0 කියලා. එයාව කොහොමද කන්වර්ට් කරනකොට වෙන්නේ? එයාව කොහොමද කන්වර්ට් වෙන්නේ? හොඳට බලා ගන්න. හොඳට බලා ගන්න. මේක E0 සමානයි. බලන්න මෙයා මෙහෙට ඉන්නවා. මෙයා විරුද්ධ දිශාවට. එතකොට මෙයා මෙහෙට මෙයා විරුද්ධ දිශාවට. එතකොට මෙයා තියෙන්නේ මේ දිශාවට. එතකොට මේ දෙන්නාගේ සපෝට් එකට මෙයා විරුද්ධ දිශාවට ඉන්නේ. එතකොට මේ දෙන්නා එකතු වෙලා මෙයා වඩු කරන වැඩේ හරියි. එහෙනම් E1 පින E2 ධන E3 මොනවද කියන්නේ? නමුත් ඕනම සමග කෝෂයේ විද්‍යුත්ගාම ගමන ලියන්නේ. ඒතර මේ විද්‍යුත්ගාම බලය විරුද්ධ දිශාවට තියෙනවා නම් ඒක නිකන් බාධාවක් වගේ ඒක අඩු වෙන්න ඕන. හැබැයි අභ්‍යන්තර ප්‍රතිරෝධියවට මේ කෝෂෙ මෙතන තිබ්බා කියලා මේක අභ්‍යන්තර ප්‍රතිරෝධ අඩුවීමක් වෙන්නේ නැහැ. මොකද අභ්‍යන්තර ප්‍රතිරෝධ තුනේම එකතු වීමක් විතරයි වෙන්නේ. එහෙනම් R0 සමානයි R1 ධන R2 ධන R3.
මෙන්න මෙහෙම තමයි සමග ප්‍රතිරෝධය හොයන්නේ. මෙන්න තමයි සමග ප්‍රතිරෝධයේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතිය හොයන්නේ. හරි මේක ඇදලා මේක ලියා ගන්න, මේක ඇදලා මේක ලියා ගන්න. ලියනකොට අවබෝධය ලියන්න. අන්න මේ ගණන් කීපය අපි හදනවා. ගණන් හදනකොට මේක තේරුණාද කොහොමද තේරෙන්නේ? මේක තේරෙන්නේ දෙයක් තියෙන නැහැ. හොඳ මේ E level කියලා කියන්නේ සංකීර්ණ මට්ටම. මේක තමයි සරල මට්ටමනේ. බැලුව ගමන් මොකක්ද තේරුම් ගන්න බෑ. මේ මොකද කියලා තියෙන්නේ. මේ E කියන්නේ විද්‍යුත් ගාම බලය. හොඳේ. අපි කෝෂයක් ගත්තට පස්සේ ඔයාලා බැටරියක් ගත්තට පස්සේ බැටරිය දිනන 1.5 වෝල්ට්. මේ සාමාන්‍ය මොනවා ඔරලෝසුව දාන බැටරියක් ගත්තොත් එමේ බැටරිය දින 1.5 වෝල්ට් කියලා. ඒ කියන්නේ මොකද්ද? ඒ බැටරියේ විද්‍යුත් ගාම බලය 1.5යි. බැටරිය පෙන්වුවොත් එමාට මේ බැටරිය පේනවා මෙතන දින 1.5යි කියලා. ඒ කියන්නේ මේ බැටරියේ විද්‍යුත් ගාම බලය 1.5යි. මේ බැටරිය එක තිබ්බොත් එහෙම මේ බැටරිය E වලට දාන්න මම 1.5යි. ඔය තමයි කියන්නේ. හරි. ලියන අනුමාත්‍රකාව සමාන්තරගත කෝෂ පද්ධතිය. සමාන්තරගත කෝෂ පද්ධතිය. මේ ශ්‍රේණිගත කෝෂ පද්ධතිය දැන් කරන්නේ සමාන්තරගත කෝෂ පද්ධතිය. සමාන්තරගත කෝෂ පද්ධතිය. සමාන්තරගත කෝෂ පද්ධතිය. හරි. මාතෘකාව ලියන පටේ සමාන්තරගත කෝෂ පද්ධතිය කියලා. සමාන්තරගත කෝෂ පද්ධතිය කියන්නේ මේවයි කෝෂ පද්ධතිය. ඒ කෝෂ පද්ධතිය මට පත් කරගන්න ඕනේ මෙහා බවට. හරි මේකේ ඉක්වේෂන් එකක් තියෙනවා සමීකරණයක්. ඒ සමීකරණ ඔප්පු කරන්න ටික දුරක් අපි යන්න වෙනවා. හරිද? හරි බලමු කොහොමද යන්නේ කියලා. ඔය හැම එකනම දන්නවා කෝෂයන් දෙක රුපාන්තර ලියන්නේ කොහොමද කියලා. හැමෝම දන්නවා කෝෂයන් දෙක රුපාන්තර ලියන්නේ කොහොමද කියලා. VAB සමානයි E ඍණ IR කියලා හැමෝම දන්නවා. මම මේකෙන් IR මෙහෙට අරන් VAB මෙහාට යනවා. IR සමානයි මම VAB කියන ලියන්නේ නැහැ මොකද හැමදෙස්සම ලියන එක දාලා හින්දා මම කෙලින්ම E ඍණ V කියලා විතර ලියනවා. ඊට පස්සේ මම මෙතන I යුක්ත කරනවා. I යුක්ත කරනකොට ඔක්කොම මෙතන දානවා R ගේ. එහෙනම් I සමානයි E බෙදීම R ඍණ V බෙදීම R. හරි. ඔන්න පොඩි ඉක්වේෂන් එකක් ගත්තා අපි. දැන් බලන්න මම ගන්නවා මෙන්න මේ අත්තෙන්. මෙන්න මේ මෙතනින් එනවා I කියලා ධාරාව. I කියලා ධාරාවක් එනවා. ඔන්න එන I කියන ධාරාව කැඩිලා යනවා පාරවල් තුනකම. උඩ පාරෙන් යනවා, මැද පාරෙන් යනවා, යට පාරනොත් යනවා. එතන සමානව යන්න ඕන කියලා නියමයක් නැහැ. මොකද මෙයාගේ තියෙන බාධක අනුව මෙයා යන ප්‍රමාණය වෙනස් වෙනවා. මම ගන්න උඩින් යනවා I1, මැදින් යනවා I2, යටින් යනවා I3 කියලා. එහෙනම් බලන්න මට ලියන්න පුළුවන් නේද? I1 උඩින් යන ධාරාව ලියන්න පුළුවන් නේද?
I1 සමානයි E1 බෙදීම R1 ඍණ V බෙදීම R1 කියලා. මට ලියන්න පුළුවන් ඔන්න ඔහම. මේක අපිට ලැබෙච්ච ඉක්වේෂන් එක. මේක අපිට ලැබෙච්ච සමීකරණය. ඉතින් මේ සමීකරණය මම මෙයාට ගලපුවොත් එහෙම. උඩින් යන ධාරාව I1. ඒ අතර තියෙන විද්‍යුත් ගාම බලය E1. ඒ අතර තියෙන ප්‍රතිරෝධය R1. විභවාන්තරය කොහොමද V කියලා කරන් තියෙන කෝෂ දෙක ගත්තේ. මේ විභවාන්තර තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ ඒකම තමයි. එහෙනම් V බෙදීම R1. ඔන්න පළවෙනි ඉක්වේෂන් එක ලියුවා. මම ගන්නම් මෙයා අංක 1 කියලා. ඊට පස්සේ ඔය විදිහට මම ලියනවා. ඔය විදිහට මම ලියනවා E2 වලට. E2 නෙමෙයි. මේ මැද අතර ලියනවා. මැද අතර ලියන්නේ කොහොමද? I2 සමානයි E2 බෙදීම R2 ඍණ V බෙදීම R2. ඔන්න ඔය විදිහට මැද අතර ලියුවා. මම ඒකේ ඉක්වේෂන් එක නම් කරනවා අංක 2 කියලා. ඊට පස්සේ දැන් මම ලියනවා තුන්වෙනි අත්තට. මම ලියනවා I3 සමානයි E3 බෙදීම R3 ඍණ V බෙදීම R3. මම යා නම් කරනවා කීවෙනි එකද? තුන්වෙනි සමීකරණය කියලා. ඔන්න මම සමීකරණ තුනට වැඩේ හරි. සමීකරණ තුන දාගත්ත වැඩි. කොහොමද දාන්න නවතින්නේ නැහැ මම. මොකද කරන්නේ? මම පොඩි වැඩක් කරනවා. මම අර අපි මේ ප්‍රතිරෝධ 3 වෙනකොට තනි ප්‍රතිරෝධයක් ගන්නවානේ. ඒ තනි ප්‍රතිරෝධයට ওই ඉක්වේෂන් එකම දානවා. ඒ කියන්නේ මේ දැම්මේ මේ කෝෂය තුනට. දැන් ඇතුළ මේ තනි කෝෂය ඇතුළනොත් මෙන්න මේ එන I ධාරාවම යන්න ඕන නේද? අඩු වෙන දෙයක් නෑනේ. I ධාරාව අන්න එපා. හරි. මේ ඇන්ද විදිය වැරදි. හොඳ ඇත්තටම ඇන්ද විදිය වැරදි. හේතුව තමයි මෙයා හරහා I ධාරාවක් කියන්නේ මේක දිශා මාරු වෙන්න ඕන. මගේ ඉතින් පොඩි වැරද්දක් වුණා ගණන් ගන්න එපා. මේක කියන්නේ කෝෂ වලින් ධාරාව එළියට එන්න ඕන. චුට්ටක් කරනවා. කෝෂය තුළ ධාරාව එළියට ගිහලා හරියන්නේ නැහැ. කෝෂ වලින් ධාරාව එළියට එන්න ඕන. එහෙනම් මේ පැත්ත තමයි ඉතලේ එන්න ඕන. චුට්ටක් ඉතල වැරදුනා මගේ. දැන් මෙතන ඉතුරුට ගිහලා හරියන්නේ නැහැ නේ. මේකේනේ සමගතවල මෙහෙන එළියට එන්න ඕන. ඔන්න ඒ වැරද්ද හරි ගැස්සුවා. එතකොට මම දානවා මේ ඉක්වේෂන් තුන මේ තුන් දෙනාටම දැම්ම මේ වගේ. දැන් මම දානවා මෙයාට. මොන බා මෙයාට දානවා. එහෙනම් එයා කියන I ධාරාව I සමානයි E බෙදීම R ඍණ V බෙදීම R. මම ගන්නවා එයාව හතරවෙනි සමීකරණය කියලා. එයා හතරවෙනි සමීකරණය කියලා මම ගන්නවා. ඒතර අපි දන්න දේ මොකද්ද? අපි දන්න දේ තමයි මේ I සමාන වෙන්න ඕන මේ I simple I1 simple I2 simple I3. අපි දන්න දේ මොකද්ද? මෙන්න මේ I සමාන වෙන්න ඕන I1 ධන I2 ධන I3 වලට. ඔක තමයි අපි දන්නේ. එතකොට මම ඕක කරන්නේ ඉතින් මේ තියෙන පද ටික මෙතෙන්ට ආදේශ කරනවා. I කියන්නේ මොකද්ද? බලන්න හොඳට බලන්න. E බෙදීම R ඍණ V බෙදීම R සමානයි. හොඳට බලන්න මෙතන හොඳට බලන්න දැන් පැටලෙයි. I1 කියන්නේ E1 බෙදීම R1 ඍණ V බෙදීම R1 ධන I2 කියලා කියන්නේ E2 බෙදීම R2 ඍණ V බෙදීම R2. ඊට පස්සේ I3 කියන්නේ මෙන්න මෙයා
E3 බෙදීම R3 ඍණ V බෙදීම R3. ඔන්න අපේ ලියපු ඉක්වේෂන් එක. දැන් මොකද කරන්නේ? දැන් මොකද මම කරන්නේ? පොඩ්ඩක් මෙයා පොඩ්ඩක් පිළිවෙලට හදනවා. මම යා අපිළිවෙලයිනේ. කිසිම පිළිවෙලක් නැහැ මෙයාගේ. මම මෙයා පොඩ්ඩක් පිළිවෙලට හදනවා. මොන බා පිළිවෙල හැදුවට පස්සේ මේ එක්කෙනෙක් හරිද? මේ ඉන්නේ I1. මේ ඉන්නේ තව එක්කෙනෙක්. මේ ඉන්නේ තව එක්කෙනෙක්. මේ ඉන්නේ අනිත් එක්කෙනා. හරිද? මේ ඉන්නේ මේ කට්ටිය. මම ඔන්න කට්ටිය පොඩ්ඩක් පිළිවෙලට හදනවා. පිළිවෙල හදනවා කියන්නේ මෙයාලා වෙනස් කරන්න යන්නේ නැහැ. මම මෙයාලා පුත් කරන්න යන්නේ නැහැ. ආයෙ මොකද කියනවා? V බෙදීම R එයා වෙනස් කරන්නේ නැහැ මම. මෙතනින් මේ V බෙදීම R කට්ටිය එක පැත්තකට ගන්නවා. E බෙදීම R කියන කට්ටිය එක පැත්තකට ගන්නවා. මම බලන්න E1 බෙදීම R1 ධන E2 බෙදීම R2 ධන E3 බෙදීම R3 මේ ඔක්කොගම ඍණ තියෙන්නේ ඍණ V බෙදීම R1 ඍණ V බෙදීම R2 ඍණ V බෙදීම R3 මේ හැමෝටම V පොදුයි මම ඍණ ලකුණුත් එක්ක V එළියට ගන්නවා එනකොට බලන්න මෙතන ලියනවා මම E බෙදීම R ඍණ V බෙදීම R සමානයි E1 බෙදීම R1 ධන E2 බෙදීම R2 ධන E3 බෙදීම R3 මේ කට්ටියගේ මම ඍණ ලකුණුත් එක්ක V එළියට ගන්නවා. එතකොට මට මොකද වෙන්නේ? එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 හරි ඔන්න ඔක තමයි එතකොට මේ R1 R2 R3 මේ මොකද මේ කියලා තියෙන්නේ මේ මොකද මේ තියෙන්නේ මේ තියෙන්නේ සමාන්තරගත ප්‍රතිරෝධ තුනක සමකය හොයන ආකාරය නෙමෙයිද ඔව් සමාන්තරගත ප්‍රතිරෝධ තුනක සමකය හොයන ආකාරය නෙමෙයිද මේ තියෙන්නේ එහෙම තමයි තියෙන්නේ පාදන්න මේක සමකය හොයන කොහොමද එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 සමාන එකයට R එහෙම ලියන්නේ එකයට R සමානයි එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 මේක තමයි අපේ සමක ප්‍රතිරෝධ වෙනකොට පාවිච්චි කරන සමීකරණය. එහෙනම් මම මෙයා වෙනකොට එකයට R දානවා. එහෙනම් බලන්න මේ ඔක්කොම උඩ එකයට R දැම්මට පස්සේ E බෙදීම R ඍණ V බෙදීම R සමානයි E1 බෙදීම R1 ධන E2 බෙදීම R2 ධන E3 බෙදීම R3 ඍණ මෙතනින් V බෙදීම R මේ R දැන් මේ කට්ටිය වෙනවා. අන්න දැන් බලන්න මේ දෙපැත්තෙම V බෙදීම R කෙනෙක් ඉන්නවා. එපලයන්. අතන ඉතුරු වෙන්නේ කවුද? E බෙදීම R සමානයි E1 බෙදීම R1 ධන E2 බෙදීම R2 ධන E3 බෙදීම R3 මෙන්න මේවා තමයි මට ඕන ලද්ද ඉක්වේෂන් එක සමීකරණය. ඔයාට ඕනේ සමග ප්‍රතිරෝධය හොයන්න නම් ඔයාට මෙන්න මේ සමීකරණේ සමග කෝෂ හොයන්න සමග විද්‍යුත් ගාම බලන්න ඔයාට හොයන්න මේක සිද්ධ වෙනවා. හැබැයි ඔයාලට මෙතන R වලට ආදේශ කරන සින්න වෙන ඔක්කොම ඉස්සෙල්ලා. R වලට ආදේශ කරන්න ඔක්කොම ඉස්සෙල්ලා මේක හොයන්න ඕන. ගණන් හදන්න තේරෙන්නේ මොකද කියන්නේ කියලා. මේක තමයි සමීකරණය. මේක පාවිච්චි කරලා තමයි අපි සමාන්තරත් කෝෂ පද්ධතියක සමක විද්‍යුත් බලය හොයන්නේ. චුට්ටක් දිගට සුළු කරා.
හරි මේක ලියා ගන්න කට්ටියත් එක්ක. මේක ලියා ගන්න හරි. මම ආයෙත් පැහැදිලි කරන්නම් කට්ටිය ලියා ගන්න. කෝෂ තුනක් තියෙන්නේ. ඒ කෝෂ තුනෙන්ම ගන්න ධාරා මේ හරහා ගන්න ධාරා සමාන වෙන්න ඕන. ඉතින් අපි ගන්න සමග කෝෂය හරිනොත් මේ ගන්න ධාරාවම සමාන වෙන්න ඕන. එතකොට අපි දන්නවා කෝෂයක දෙක විභවාන්තර ලියන්න පුළුවන් මෙහෙම. දැන් සමහර ප්‍රශ්නයකදී i ගත්ත නේද b සමානයි e ධන ir. මම e ධන ir කියලා ගත්තේ charge වෙන කෝෂයක්. ඒක විශේෂ අවස්ථා. ඒතර මේක විශේෂ අවස්ථා නෙවෙයි මේ සාමාන්‍ය අවස්ථාව විදිහට ගන්න. ඒතර අපි සාමාන්‍ය ඉක්වේෂන් දාලා මෙයා. ඒතර මෙයාම දාලා මෙහෙම සුළු කරන් ගියාට පස්සේ මෙහෙම සමීකරණයක් ආවා. ඒ ආපු සමීකරණය මම මේ අවස්ථා තුනට වගේම මෙන්න මේ තනි කෝෂයක් දැම්මම මේ සම්බන්ධ තුනක් ආවා. මේ සම්බන්ධ තුනේ මම දන්නවා මේ ගමන් කරන ප්‍රධාන i කෙනෙක් කෙනා i1 ධන i2 ධන i3 කියන තුන් දෙනාගේම සමානයි. එහෙනම් මෙයා සමාන වෙනවා මේ කට්ටියට. සුළු කරාට පස්සේ මෙහෙම සම්බන්ධයක් එනවා. ලියාගන්න මේ. විනාඩි 3ක් විතර දෙන්න ලියාගන්න. මම මෙතන උඩින් ඉඳලා තියෙන්නේ සමක ප්‍රතිරෝධය හොයන එක. හරිද? මේක අමුතු දෙයක් නෙමෙයි මේක මැජික් එකක් නෙමෙයි.
සමාන්තරගත කෝෂ තුනක සමග ප්‍රතිරෝධය ගන්න. අතන මේ ඔයගොල්ලෝ හයි මේ ඔප්පු කිරීම මත තියන්න ඕනේ නෑ. මේ ඔප්පු කිරීම මත තියන්න ඕනේ නෑ. ඔයාලා මේ කෙලිම මේ සමීකරණය පාවිච්චි කරන්න පුළුවන්. බය වෙන්න ඕනේ. මේ සමීකරණය කෙලිම පාවිච්චි කරන්න. මේකෙන් මම ලියාගන්න. ඊට පස්සේ තියෙන අපේ ගණන් හතර තමයි. හරි. මොකද ගණන් හතරක් පාස් සාකච්ඡා කරනවා. මේක වැඩි ගණන් සාකච්ඡා දෙකුත් නෑ පොඩි දෙයක්. ඊට පස්සේ අපි පටන් ගන්න ඕන Kirchhoff නියම වල දාලා දෙනවා ටික. හරි සර්. හරි. හරි. මේක තමයි ගාන. පළවෙනි ගාන කියලා මේ ගාන හදමු. 4යි වෝල්ට් 1යි ඕම් 2යි වෝල්ට් 2යි ඕම් 3යි වෝල්ට් 1යි ඕම් මේක හදමු. 4යි වෝල්ට් 2යි ඕම් 6යි වෝල්ට් 3යි ඕම් 2යි වෝල්ට් 1යි ඕම්. ඒතර මෙහෙම කෝෂ තුනක් තිබ්බොත් මේ කෝෂ තුනට දානකොට තනි කෝෂයක් මොකක්ද? මෙහෙම කෝෂ තුනක් තිබ්බොත් මේ කෝෂ තුනට දානකොට තනි කෝෂ මොකක්ද? ඒක තමයි ඔයාලට තියෙන්නේ. හරි. ඔය බලන්න. මෙන්සන් වල විනාඩි කීපයක් දෙන්න. තව විනාඩි දෙකක් තියෙනවා හදමු. කලබල නැහැ හිමින් සරේ හදන්න. හරි බලමු. මේක හදමු. මේක හදන කට්ටිය හදන්නේ මේක හදපු කට්ටිය බලා ගන්න මොකද මේක. හරි පළවෙනි ගන්න. ඉතින් සරලයි පළවෙනි ගන්න ඇති. බස් මේ කෝෂේ තියෙන්නේ මේ කෝෂයේ මේ කෝෂේ දෙකම එක පැත්තට. මේ කෝෂේ තියෙන්නේ විරුද්ධ පැත්තට. එහෙනම් මේ දෙක එකතු කරන්න මෙයා අඩු කරන්න. එහෙනම් සමග විද්‍යුත්ගාම බලය වෙන්නේ මොකද්ද? මේ දෙක එකතු කරන්න 4යි 2යි 4 ධන 2 ඍණ 3. ඒ කියන්නේ කොච්චරද? E not සමානයි 3යි වෝල්ට් කොයි දිශාවටද? 3යි වෝල්ට් මෙන්න මේ දිශාවටනේ. කෝෂයේ විදුලිය බලය තියෙනවා. මොකද මේ මොනවද? කෝෂයේ තියෙන මේ පැත්තට. අපි දිශාව වල ලකුණු කරන්න එපා නැත්නම් හිතාගන්න බෑ කොයි දිශාවටද කියලා. මෙයාගේ අභ්‍යන්තර ප්‍රතිරෝධ කොච්චරද? දැන් අභ්‍යන්තර ප්‍රතිරෝධ මම කිව්වනේ අභ්‍යන්තර ප්‍රතිරෝධ ඔක්කොම විතරද තියෙන්නේ කියලා. 1 ධන 2 1යි 2යි 4යි එන්නේ. 4යි ඔව්. ඔන්න ඔබ මොකද? මෙච්චරයි උත්තරේ.
හරි දැන් බලමු මේ ගාන හදපු කට්ටිය උත්තරේ හරිද වැරදිද කියලා. හොඳට බලා ගන්න මේ කොහොමද ගොඩක් කියන්නේ මේක නම් ප්‍රශ්නයක් නෑ ගොඩක් කට්ටිය මේක තමයි ප්‍රශ්න සාකච්ඡා වෙන කුමක් වෙන්නේ. හොඳට බලන්න මොන මේකට හදන්න කියලා. මේ ගාන හදන්න කිව්වම ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මෙයාගේ සමග ප්‍රතිරෝධය හොයන්න. ඒ කියන්නේ එකයට R සමානයි එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 දාන R හොයලා ඉන්න. R හොයනකොට එකයට 2 ධන එකයට 3 ධන එකයට 1. ඒ කියන්නේ පොදු හරයම 5න් ගත්තොත් එහෙම මෙතනට 3 ධන 2 ධන 6 සමානයි එකයට R. උතර R වලට මොකද මේක උතර පස්සේ 11යි 11 බෙදීම 6යි උඩට මාරුනට පස්සේ R වල සමානයි 6 බෙදීම 11යි. මේව මම පොඩ්ඩලමෙන්ට ඔය කියා දෙන්නේ නැහැ. කොහොමද උඩට මාරුනේ ඒ මිනිහ උඩට මාරුනේ කියලා. හරි. දැන් දාමු අපි සමීකරණය මොකද්ද? E බෙදීම R සමානයි E1 බෙදීම R1 ධන E2 බෙදීම R2 ධන E3 බෙදීම R3. දැන් ආන්සර් අපට පුළුවන් E1 කියන්නේ 4 බෙදීම 2 ධන. E2 කියලා කියන්නේ 6 බෙදීම 3 ධන. E3 කියලා කියන්නේ 2 බෙදීම 1. එතන මේක සුළු කරාට පස්සේ මේ පැත්තෙන් එනවා හොඳ. මේ පැත්තට එන්නේ E බෙදීම R ම තමයි. එතන E කියන්නේ E ව තමයි හොයන්න තියෙන්නේ. R කියන්නේ කොච්චරද? 6 බෙදීම 11. දැන් නොදන්න පද තියෙන්නේ E විතරයි. ඉතින් සැරේ සුළු කරමු. ඉතින් සැරේ සුළු කරමු. එතන මෙහෙම දිනනකොට 11 උඩට යනවා. හරිද? 11 උඩට යනවා. හරිද? 11යි E බෙදීම 6 11යි E බෙදීම 6 සමානයි 4 බෙදීම 2 ධන 6 බෙදීම 3 ධන 2 බෙදීම 1 පොදු හරය අරන් සුළු කරලා දාගන්න. ඔයාලට E වල උත්තර ලැබෙවි. E සමානයි 36 බෙදීම 11යි V කියලා. 36 බෙදීම 11යි V කියලා උත්තරයක් වලට දෙවි. වැරදි කට්ටිය ලියා ගන්න. තාම දෙයක් කියන්න. බැරි වෙලාවත් මේ කෝෂෙ මෙහෙමනේ තියෙන්නේ. මෙහෙම වුණොත් එහෙම. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මෙතන ඍණ දාන්න. හරි මොකද මේ කෝෂ දෙක මේ පැත්තේ තියෙදි මෙයා විතර අනිත් පැත්ත දාන්න ඕනේ. මෙතන ඍණ දාන්න වෙච්චිද. හරි මේක ලියා ගන්න. අපි යමු ඊළඟ ගණන් වලට. මේක ලියා ගන්නකො. හරි මේ දින අපි ඊළඟ ගාන. හරි දැක්කද? පොඩි ගණන් දෙන්නේ නැහැ. ගානක් දෙනකොට ඒලෝ මට්ටමේ ගානක් දෙන්නේ. මේක හදමු. ඉතින් සැරේ හදන්න. සමබදව හදන්න. විනාඩි 3ක් දෙන්න හදමු.
බලමු කොහොමද මේක හදාගන්නේ කියලා අපි. උලින් මේ තුන එකෙන් කරන්න ඕන. ඔයාලගේ විදිහට මේ තුන සමාන්තර තුනෙන් කෙනෙක් කරනකොට මුලින්ම සමග ප්‍රතිරෝධ හොරේ ඉන්න. එතකොට එකයට R සමානයි එකයට 8 ධන එකයට 8 ධන එකයට 4. එතකොට පොදු වරේ මම 8න් ගන්නම් 1 ධන 1 ධන 2 සමානයි එකයට R. උඩට මාරු වෙනවා R සමානයි 8 බෙදීම 4යි 4යි 2. හරි. එයාදී අපි දැන් සමීකරණ දාමු. E බෙදීම 2 සමානයි 16 බෙදීම 8 කියලා කියන්නේ 2 ධන 8 බෙදීම 8 කියන්නේ 1 ධන 4 බෙදීම 8 බෙදීම 4 කියලා කියන්නේ 2 සමානයි 2 2 4යි 5යි 5 දෙකම 10යි 10යි වෝල්ට්. එහෙනම් මේ දුන්නට දාන්න පුළුවන් අපිට 10යි වෝල්ට් කියලා කෝෂික 2යි ඕම් කියලා කෝෂික. ඉතින් මේ කෝෂ තුනම තියෙන්නේ දැන් එකම පැත්තට කෝෂ හතරයි. මෙයයි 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 මෙයයි. එහෙනම් ඔක්කොගෙම E නෝට් සමාන වෙන්න ඕන. 10යි වෝල්ට් ධන 1යි වෝල්ට් ධන 3යි වෝල්ට් ධන 6යි වෝල්ට්. ඒ කියන්නේ 11යි 14යි 20යි වෝල්ට්. අභ්‍යන්තර ප්‍රතිරෝධය R නෝට් සමාන වෙනවා 2යි ඕම් ධන 2 ධන 4 ධන 2 4යි 8යි 10යි R නෝට් සමානයි 10යි ඕම්. මෙන්න මේ තමයි උත්තරේ බාරපත් වෙන්නේ. හරි මේක ලියාගන්න මේක තමයි ඊළඟ ගාන කියනවා. හරි. ගානද අපිට ලියාගන්න මම ඊළඟ ගාන බෝඩ් එකේ දානවා. හරි මේක තමයි ඊළඟ ගාන. හරි මේක ලියලා කට්ටිය. විනාඩි දෙකක් දෙන්නම් ඉම්මට හදන්න.
හරි මේක හදන කට්ටිය මම මේක හදන්න යන්නේ හරි මම හදලා ඉඳලා කියන්න හරි සරලයි ඉතින් මේ දෙන්න මොනේ මේක කෙනෙක් කරන්න ඉතින් අතතොර ඉන්නේ 8යි 6යි වෝල්ට් 3යි ඕම් ඊට පස්සේ මේ දෙන්නත් එකෙක් කරන්න එතකොට එන්නේ 3යි වෝල්ට් 5යි ඕම් මේ දෙන්න එකෙක් කරන්න මේ සමාන්තරයක් දෙන්නේ එතකොට මේ දෙන්න එකෙක් කරලා මේ දෙන්න එකෙක් කරලා මෙතනයි තුනේම එකතුව ගන්න ඒ තුන අරගෙන මෙයත් එක්ක උඩට බලන්න ඒක සමාන්තර ගත. එතකොට ආට උත්තරේ එන්න ඕන. ආට උත්තරේ එන්න ඕන. E සමානයි 6යි වෝල්ට් කියලා R සමානයි 2යි ඕම් කියලා දෙන්න ඕන. හරි මේකේ මින්සරේ ගෙදරදී හදුව නැත්තම් හදා ගන්න නැත්තම් try කරන්න. මේ තා ගණන් කීපයක් තියෙනවා අපි කර්ච් කරාට පස්සේ ගණන් කීපයක් ආවට පස්සේ මේසි. හරි. හරි. මෙතන තමයි තවත් ධාරා විද්‍යුත් තීරණාත්මක පොයින්ට් එක. එතකොට මෙච්චර මුලින් ඉඳන් කතා කරන් ආපු ඒ කියන්නේ මෙතන ඉඳන් දැන් ධාරා විද්‍යුත් පටන් ගන්න දවසේ නම් මේ වෙනකන් කතා කරන් ආපු ටිකෙන් අපිට ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරේ ප්‍රතිරෝධ සම්බන්ධව විභව සම්බන්ධව. දැන් මේක පොඩ්ඩක් අපි වෙනස් විදියට යනවා. මේකේ විභවයි ධාරාවයි සම්බන්ධව කරන්නේ. නමුත් වෙනම සංකල්පයට යනවා. වෙනම ගණන් විශේෂකයි තමයි මේක. ලොකුවම මාල් ලේසියි. එක පැත්තට කරගෙන ඉඳලා අපිට තියෙන මාල් ලේසි මේක කියලා අපි හදමු. ලියන්න මාතෘකාව කර්චොෆ් නියම. ලියන්න මාතෘකාව කර්චොෆ් නියම. කර්චොෆ් නියම. යන්නේ යටද? යන්නේ යටද? කර්චොෆ් නියම දෙකක් තියෙනවා. හරි කර්චොෆ් නියම දෙකක් තියෙනවා. ලියන්න පළවෙනි නියමය. ලියන්න පළමු නියමය. ලියන්න පළමු නියමය. එයාට ලියන්න විද්‍යුත් පරිපථයක සංදියක් වෙත විද්‍යුත් පරිපථයක සංදියක් වෙත විද්‍යුත් පරිපථයක සංදියක් වෙත ළඟාවන ධාරාවන්ගේ විද්‍යුත් පරිපථයක සංදියක් වෙත ළඟාවන ධාරාවන්ගේ වීජයික්‍ය එම සංදියෙන් ඉවතට ගන්න වීජයික්‍ය එම සංදියෙන් ඉවතට ගන්න ධාරාවන්ගේ වීජයික්‍යයට සමාන වේ. ධාරාවන්ගේ වීජයික්‍යයට සමාන වේ. ධාරාවන්ගේ වීජයික්‍යයට සමාන වේ. අනිගම හතරමන් හන්දියක් වගේ. හරිද? ඔන්න මේ හතරමන් හන්දියේ වාහන යනවා මේ පැත්තේ. මේ පැත්තට වාහන එනවා. එතකොට මේ එන වාහන ඔක්කොම ටික අනිවාර්යයෙන්ම මේ අනිත් පාරවල් පිට වෙලා යන්නට. නැත්තම් මොකද වෙන්නේ? මෙන්න මේ හතරමන් හන්දියේ ට්‍රැෆික් එක සෙට් වෙනවා. කවුරු හරි කියන්නේ එන වාහන ඔක්කොම හිර වුණොත් එහෙම කියන්නේ එන ඔක්කොම වාහන පිට නොගියොත් එහෙම මෙතන හිර වෙනවා. ඉතින් ට්‍රැෆික් එක සෙට් වෙනවා. මම ගන්න මේ පැත්තෙන් I1 කියලා ධාරාවක් එනවා මේ පැත්තෙන් I2 කියලා ධාරාවක් එනවා මෙහෙන් I3 මෙහෙන් I4 නම් මෙන්න මෙතන ට්‍රැෆික් කරනවා එන්න. ඒ කියන්නේ හිරවීමක් නොවෙන්න. එන ධාරාව ඔක්කොම පිටවලා යන්න ඕනේ. කියන්නේ I1 ධන I2 සමාන වෙන්න ඕන I3 ධන I4 වලට. ඔන්න තමයි කර්චොෆ්ගේ පළවෙනි නියමයට කියන්නේ. ධාරාව කියන්නේ එන ධාරාවල් ඔක්කොම පිට වෙලා යන්න ඕන. මේක ඇඳලා පිළියන්න. මේක ඇඳලා පිළියන්න.
හරි කියන්න දෙවන නියමය දෙවන නියමය දෙවන නියමය ලියන්නේ යටතේ තෝරාගත් සංවෘත පුඩුවක තෝරාගත් සංවෘත සංවෘත කියන්නේ වෙහිච්ච තෝරාගත් සංවෘත පුඩුවක තෝරාගත් දිශාවක් ඔස්සේ තෝරාගත් සංවෘත පුඩුවක තෝරාගත් දිශාවක් ඔස්සේ තෝරාගත් සංවෘත පුඩුවක තෝරාගත් දිශාවක් ඔස්සේ විද්‍යුත්කාමක බලවල බීජයික්‍ය විද්‍යුත්කාමක බලවල බීජයික්‍ය විද්‍යුත්කාමක බලවල බීජයික්‍ය එම දිශාව ඔස්සේ විභව බැස්මවල බීජයික්‍යයට සමාන වේ එම දිශාව ඔස්සේ විභව බැස්මවල බීජයික්‍යයට සමාන වේ තෝරාගත් සංවෘත පුඩුවක තෝරාගත් දිශාවක් ඔස්සේ විද්‍යුත්කාමක බලවල බීජයික්‍ය එම දිශාව ඔස්සේ විභව බැස්මවල බීජයික්‍යයට සමාන වේ හරි හොඳට බලගන්න පොඩ්ඩක් මේක හරි මේ බෝඩ් එකේ තියෙන්නේ මේ බෝඩ් එකේ තියෙන සංවෘත පරිපථය සංවෘත පරිපථයක් කියලා කියන්නේ වැහිච්ච පරිපථයක් වැහිච්ච පරිපථය කියලා කියන්නේ මේ ධාරාව කොහෙන්වත් ෂෝට් වෙලා නැහැ හරි කෙලින්ම ඇතුළේ විතර මේකට කරගෙන පුළුවන් ඕන විදියට හරි හොඳට බලා ගන්න මම ගන්නම් මෙන්න මේ කෝෂයෙන් I1 ධාරාව කෙලිරෙනවා කියලා මම ගන්නම් මෙන්න මේ කෝෂයෙන් I1 ධාරාව කෙලිරෙනවා කියලා I1 ධාරාව කෙලිරෙනවා මම ගන්නම් මේ කෝෂයෙන් I2 ධාරාව කෙලිරෙනවා I2 ධාරාව කෙලිරෙනවා ඒ එළියෙන් ධාරාව දෙන්නම එකතු වෙලා මෙන්න මේ අත්යෙන් පල්ලෙහාට යනවා කියලා මම හිතනවා හොඳ හිතලුවක් මේක I1 ධන I2 මේ එන ධාරාව මෙන්න මේ කෝෂය හරහා කඩාගෙන ඇතුළට යනවා ඇති. ඇතුළට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ කෝෂය හරහා යනවා ඇති. මම හිතනවා විතරයි හොඳේ. මට හිතන්න බැරි කමක් නැහැ නේ. ඔයා හිතන ඔයාට ඕන දෙයක් හිතන්න පුළුවන්. ඔයා ඕන දෙයක් හිතුවොත් මට ඒක දැනෙන්නේ නැහැ. හරි? ඔයා හිතන දේ ඔයා විතර දෙන්න. ඔයාට ඕන දෙයක් හිතන්න. ඔයා හිතන දේ මම දන්නත් නැහැ. ඔයාට හිතන දේ අසත් තිනවනේ ඕනම සෞතු දෙයක් ඕනම හොඳ දෙයක් ඕනම දෙයක් උන හිතන්න පුළුවන්. කිසිම වැඩක් නැහැ. මම හිතනවා මෙයා මෙහෙම යනවා කියලා. ඊට පස්සේ මෙයා උඩට ගිහිල්ලා මේ අත්ෙන් I2 ධාරාව යවලා මේ අත්ෙන් I2 ධාරාව මෙහෙට යවලා මේ I1 I2 ගේ I2 ධාරාව මෙහෙට යවලා ඉතුරු I1 ධාරාව උඩට යනවා කියලා හිතනවා. ඒ I1 ධාරාව ආයතනයෙන් යන මෙයාට තුන මෙහෙම යනවා කියලා හිතනවා. මෙන්න මේක තමයි සංවෘත පරිපථයක් කියලා කියන්නේ. දැන් ඔයගොල්ලෝ කියන්න පුළුවන් අයියේ. එහෙනම් ඇයි මෙතන ධාරාවක් එනවනේ? ඉතින් මෙයාත් කෝෂයන් මෙයාලුන් ධාරාවක් එනවනේ. ඉතින් මම හිතුවා නම් මල්ලි මේ කෝෂ දෙකේ ධාරා දෙක එකතුව මෙයාව පරද්දවන්න පුළුවන් කියලා. මම හිතුවා මේ දෙන්න ගොඩක් ලොකු ඇති. ඒ හින්දා මෙයා එන ධාරා මෙයාව කඩාගෙන තුඩ යනවා කියලා. මම චාර්ජ් වෙන කෝෂයක් හිතුවා. එතකොට ඔයාට හිතන්න පුළුවන් මෙයාගෙන් මෙහෙට ධාරාවක් එනවා මෙයාගෙන් මෙහෙට ධාරාවක් එනවා දෙන්නම තුනම මැද එක්කෙනා හරහා මෙහෙම යන්න පුළුවන්. ඔයාට කැමතිද හිතන්න. හරි? දැන් මොකද මේ කියන්නේ? අපිට දෙවෙනි නියමය කියන්නේ තෝරාගත් සංවෘත පුඩුවක. තෝරාගත් මොනවා පුඩුවක. එක් දිශාවක් ඔස්සේ විද්‍යුත්කාමක බල බීජයික්‍ය. විද්‍යුත්කාම බල කියන්නේ මෙයා. E1
E2 E3 එම දිශාව ඔස්සේ විභව බැස්ම වල බීජ එකට සමානයි කියන්නේ. හරි. ඔක්කොම ඉස්සෙල්ලා මේ ගානක් හදන්න ඉස්සෙල්ලා ප්‍රධානම දේ තමයි ඔයා මේ පරිපථය නම් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ කොන් වල ඉලක්ක අංක දාගන්න. A B C D E F කියලා නම් කරගන්න ඕන ඔක්කොම ඉස්සෙල්ලා. ඕක අත්‍යවශ්‍ය දෙයක්. ඊට පස්සේ ඔයා තෝරගන්න ඕනේ සංවෘත පුඩුව. සංවෘත පුඩු කීයක් තියෙනවද මේකේ? මට මේක සංවෘත පුඩු කීයක් තියෙනවද? 3ක් පේන. මොනවද 3? බලන්න මෙන්න මෙයා සංවෘතයි. මෙන්න මෙහෙන් ඇවිල්ලා මෙහෙම ගිහිල්ලා මෙන්න මේ උඩ පොඩි කොටු කෑල්ල සංවෘතයි. ඒක වෙහිලා ඕන යට කොටු කෑල්ලනේ. මෙයා සංවෘතයි. ඕන මේ ලොකු මොන කොටුව සංවෘතයි. හරි. එහෙනම් තෝරාගත් සංවෘත පුඩුවකට මම තෝරා ගන්න සංවෘත පුඩුව. කවද මම කැමති? මම කැමති හැමතිස්සෙම ලොකු එකක්. සාමාන්‍යයෙන් ලොකු එකකට කැමති. දැන් ලොකු එකන තෝර ගන්න. ඔන්න බලාගන්න දැන්. ලොකු එකන තෝරගත්තට පස්සේ ලොකු එකන තෝරගත්තා කියලා අපිට කියන්න ඕන. කියන්නේ මේක බලන එක්කනට කියනවා මම තෝරගත්තේ ලොකු එක කියලා. එහෙනම් කියන්නේ කොහොමද යාව? මෙන්න මෙහෙමයි කියන්නේ. A C D F I A ලියන්න ඕන හොඳේ. A එකෙන් පටන් අරගෙන වටේ ගිහිල්ලා මෙතනට ඇවිල්ලා ආයෙත් A වලින් තමයි ඉවර වෙන්නේ. ඔන්න ඔය තමයි අපි කියන්නේ. එතකොට මේක දන්නද කෙනෙක් බලනකොට ආමයා කරලා තියෙන්නේ A C D F I න ලොකු එක නක්. ඊට පස්සේ තෝරා ගන්න දිශාව. වා කැමති දිශාව. හැබැයි දිශාව තුනට වැඩිපුර මේ කෝෂේ තියෙන පැත්තට දිශාවක් ගන්න. මෙන්න මේ පැත්තට මම ගන්න දිශාව මේක. ඔන්න ඔය දිශාව කියලා මම ගන්නවා. එහෙනම් බලන්න මම දැන් මේ ලොකු අක්ක දිගේ කරගෙන හදන්නේ. මෙන්න මේ දිශාව. ඒතර කරගෙනකොට ලොකු අත්තෙන් මෙහෙට තියෙන විද්‍යුත් ගාම වල E1 කියලා එක්කනේ. E1 කියලා එක්කනේ. මෙයා මෙහෙම කරගෙන මෙහෙම වෙනකොට බලන්න E3 කියලා එක නම් විරුද්ධ දිශාවට මෙහෙට. එහෙනම් E1 කින් E3 අඩු වෙන්න ඕන. මේක මොකද මන් දීුවේ? තෝරාගත් සංවෘත කුඩුවේ විද්‍යුත් ගාමක බලවල බීජයි. ඉතින් තෝරාගත් සංවෘත කුඩුවේ විද්‍යුත් ගාමක බලවල බීජයි කියලා තියෙනවා. අන්‍ය සමාන වෙන්න ඕන. එම දිශාව ඔස්සේම විභව බැස්ම වල බීජයි කියලා. විභව බැස්ම ලියනවා අපි දැන්. අපි දැන් විභව බැස්ම වල කියමු. මෙතෙන් පටන් ගමු. මෙයාට තියෙන්නේ මුලින් මෙයාගේ පටන් ගමු. අන්න දැන් මෙයාගේ පටන් ගමු කොහොමද? කෝෂයෙන් පටන් ගමු. ඔයා දන්නේ මොකද්ද? කෝෂය ඇතුලේ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙනවා. හරිද? එහෙනම් අභ්‍යන්තර ප්‍රතිරෝධයක් තියෙනවා නම් ඒ අභ්‍යන්තර ප්‍රතිරෝධයෙන් හින්දා යම් විභව බැස්මක් ඇති වෙනවා. I1 simple R1. මුලින්ම ඔන්නයි කෝෂය නිසා. ඊට පස්සේ මම මෙතනට එනවා. ඒකට මොකද වෙන්නේ? ධන I1 R1 මට වෙන දිගට ලියන්න ඉඩ බදිනවා. මම ඉතින් පල්ලෙහෙන් ලියනවා. මෙයා සමානයි I1 R1 ධන I1 capital R2 මෙතන 2 නැති මේ පිළිවෙල කරගෙන පිළිවෙලට යන්න ඕනේ නැත්තම් කියලා මොනවද වරදිනවා. ඊට පස්සේ මෙයා අදාළ නැහැ මොකද මම තෝරගත්තේ මෙයාවනේ. එහෙනම් මෙයා අදාළ නැහැ. මෙන්න R3 ඉන්නවා. මේ R3 හරහා යනවා. මේ R3 හරහා යනවා I1 ධන I2 ගේ ධාරා දෙකම. එහෙනම් R3 හරහා යනවා I1 ධන I2 කියන ධාරා දෙකම. ඊට පස්සේ මෙන්න මේ කෝෂය ඇතුළත පොඩි අභ්‍යන්තර ප්‍රතිරෝධයක් ඉන්නවා. එයාවත් බලපාන මට පික්සල් ලියන්න මදි බෝඩ් එකේ ඉඩ මදි. බෝඩ් එකේ ඉඩ මදි තියන්න. මෙස්සරම ලියන්න. ඉඩ මදි තුන හිට ඇතුළේ. හරි මම පල්ලෙහාට ලියන්න මෙතනින්. I1 ධන I2 වාරය simple R. ඔන්න ඒකත් හරි. ඊට පස්සේ මෙහෙම ගිහිල්ලා මෙයාවත් හම්බුනේ. මෙයාගේ තුනක් යනවා මෙයා. එහෙනම් R
3 වාරයක් I1 ධන I2 ඊට පස්සේ මෙහෙම ධාරාව උඩට යනකොට මේ ධාරාව මෙහෙට ගෙట్లా කියලා මේ ධාරාව තුල මෙහෙට යනවා. එතකොට මේ I1 ධාරාව R1 කියන ප්‍රතිරෝධය හරහා යනවා. එහෙනම් I1 R1 ඉතින් මොකද මේ දාන්නේ මේ V සමානයි R දාන්න හොඳේ. මේ විද්‍යුත් ගාමන විභව බැස්ම සමාන වෙන්නේ විභවාන්තර බැස්මට. විභව ප්‍රතිරෝධයක් කරා විභවාන්තර බැස්මට යන්නේ කොහොමද? V සමානයි R සූත්‍රයට නමු. ධාරා වාරයක් ප්‍රතිරෝධය V සමානයි IR. IR. ඔන්න ඕක තමයි එන්නේ. මම බඩ මෙයා දිගයින් චුට්ටක්. තරම් මොනවාද? අපොට මේක පොඩ්ඩක් මෙහාට කරලා එන්න නම් මම ලස්සනට දිගටම ලියන්න දීපන්. හරි දැන් කරන් දෙයක් නැහැ නේද? නම් මෙහෙම ලියන්න. එතකොට අපිට මේ ලස්සනම ලියන්න E1 ඍණ E3 සමානයි බලන්න පොඩ්ඩක් මෙතනත් I1 ඒ ඔක්කොගෙම I1 විදිහට ගන්න. එතකොට එන්නේ කාවද? R1 ධන R2 ධන E1 ඍණ E3 සමානයි I1 වාරයක් R1 ධන R2 ධන simple R1 ඒ විතරක්ද නෑ මේ R1 ධන R2 ඉන්නව තුන දෙනෙක් එහෙනම් ධන I1 ධන I2 වාරයක් R1 sorry R3 terdiනේ මෙතන වැඩි R3 මෙතන R5 හොඳයි මෙතන R5 මෙතන R5 මෙතන R5 R1 ධන R5 ධන R1 ධන R5 ධන simple R මේක තමයි අපිට ලියන්න වෙන equation එක. පොඩ්ඩක් equation එක කැත වුණා. මම යටින් ලියන්න මේ equation දිගටම මේක යටින් ලියන්න. බලන්න තොර ලස්සන තියෙයි. E1 ඍණ E3 සමානයි I1 R1 ධන R2 ධන R ධන I1 ධන I2 R1 ධන sorry R3 මෙතන R3 R5 ධන simple R වාරයක් මේක තමයි equation එක වෙන්නේ. කට්ටිය මෙහෙම ලියපුවා පැහැදිලි වගේ. ඉතින් මම පොඩ්ඩක් මේක යටින් ආයෙත් ලියන්න. අර කට්ටිය ලියන්න එපා ඉස්සර අපිට බලා ගන්න ඕනේ. අප්පඩෙන් මම තෝරගත්ත පරිපථය මුලින්ම හඳුන්වන්නම්. හැඳින්වුවා ඉස්සෙල්ලා වගේම A C D F A මම කරගෙන මේ දිශාවට කරකනකොට මේක කරගෙන මුලින්ම එන්නේ E1 මේ දිශාවට E3 මේ දිශාවට. ඒතර E1 වැඩි කිරීතුවත් එන්නේ මේකෙන් අඩු වෙන්න ඕන. මොකද කරගෙන මේ දිශාවනේ. එහෙනම් බලා ගන්න E1 ඍණ E3 සමානයි මෙයා හරහා යන්නේ I1 R1 ධන I1 simple R2 ධන
I1 ධන I2 වාරයක් R3 I1 ධන I2 වාරයක් R3 ධන මේ සිම්පල් R2 තින්නවා. එතකොට I1 ධන I2 වාරයක් සිම්පල් R2 ධන මේ R5 ඉන්නවා. I1 ධන I2 වාරයක් R5 ධන I1 R1 I1 R1 හරි. එතකොට ඉතින් පොදු පද එළියට ගැනීමක් තමයි මෙතන තියෙන්නේ. පොදු පද එළියට ගැනීම. පොදු පද එකට ලියුවොත් එහෙම E1 ඍණ E3 බලන්න මෙයයි මේ නිල් පැඩෙන් ඔන්ලයින් කරන එක බලන්න පොඩ්ඩක්. නිල් පැඩෙන් ඔන්ලයින් කරන ටික මෙයයි මෙන්න මෙයයි. ඒ ඔක්කොගෙම I1 පොදුයි. I1 එළියට ගන්නවා. I1 එතකොට R1 ධන R2 ධන capital R1 ධන මේ රතු පැනෙන් ඔන්ලයින් කරන එකත් බලන්න. මෙයයි ඒ කට්ටියටම I1 ධන I2 පොදුයි. එහෙනම් I1 I2 එළියට ගන්නවා. I1 ධන I2 වාරයක් R3 ධන R2 ධන R5 මෙන්න අපිට අවශ්‍ය වෙන ඉක්වේෂන් එක. මේ සංඛ්‍යාත්මක දත්තය මේ සංකේත. ඒතර සංකේත වෙනවා මම පිටට සුළු කරන්න බෑ. ඔයාලට ගානක හම් වෙන්නේ සංකේත මේ ඉලක්කම්. ඉලක්කම් තව සුළු කරන්න පුළුවන්. ඔන්න එක සංයුත පුඩුවකට දාලා පෙන්නනවා. තව එකකට දාලා පෙන්නන්නකෝ. මම දැන් දාන්නම්. පාඩ දාන්න. මම දාන්නම් මෙන්න මෙයාට. B C D E කියන එක නේද? බලන්න. මම දැන් දාන්නම් B C D E B කියන එක නට යාගෙත් මම කරගෙන මේ දිශාවටම ඔය විදියට. එතකොට අපි කරගෙමු ඉතින්. මෙහෙට කරගෙනනොත් මෙයා E2 ඉන්නවා මෙයා E3. ඒතර මෙයාගෙත් මෙයා අඩු වෙන්න ඕන. එතකොට E2 ඍණ E3 සමානයි මෙතනින් එනකොට මුලින්ම මෙයාට හම් වෙන්නේ ඒ කෝසින් ප්‍රතිරෝධය I2 R2 ධන I2 R4 ධන ඊට පස්සේ හම් වෙන්නේ මෙයාව බලන්න මේ හැමෝම හරහාම යන්නේ මේ R3 simple R2 R5 හරහා ඔක්කොම යන්නේ I1 ධන I2 I1 ධන I2 I1 ධන එතකොට මම ආයෙත් වෙන වෙනම මේවා ලියන්න ඕනද අන්තිමට ලියුවොත් ඔක්කොම පොදු පද ඉදිරියට ගන්න හින්දා මම එකපාරටම ලියන්නේ මෙහෙම I1 ධන I2 වාරයක් capital R3 ධන R2 ධන R5 කියලා. මොකද මෙහෙම ලිව්වත් ඔක්කොම පොදු පද ඉදිරියට ගන්න හින්දා මේ ප්‍රකාශනය ලැබෙනවා. මම මේක තව පොඩ්ඩක් ලස්සන කරලා තවත් ලියුවොත් එහෙම මම ලියන්න වෙන්නේ E2 ඍණ E3 සමානයි මේ ඔක්කොිනුත් I2 එකට ගන්නවා මම I2 R2 ධන R4 ධන I1 ධන I2 R3 ධන R2 ධන R5 ඔන්නෝ තමයි ඉක්වේෂන් එක වෙන්නේ. හරි. ඉතින් සරේ මේක ඇදගෙන ලියාගන්න.
මේක ලියා ගන්නකො. සමහර වට පොඩම ගොඩක් කටට මේක කන්ෆියුස් වෙනවා මොකද මම පිළිගන්න මාත් මේක පාරෙන් පාරෙන් ගත්ත පාර මනත් ඒක දාගන්න බෑ මොකද මේ උනේ කියලා. හරි. ලොකුවට කන්ෆියුස් වෙනවා මේක. එහෙනම් බය වෙන්න එපා. උඹලා වගේම තමයි මාත් ඉගෙන ගත්ත පාර මනත් හිතාගන්න බෑ මොකද මේ උනේ කියලා. අනික අපි පළවෙනි පාට පාචාර පරිපතය ටිකක් සංකීර්ණ වැඩි පරිපතයක්. හරි මේක ලියාගත්තට පස්සේ පොඩි තාම සරල උදාහරණ කීපයක් try කරලා බලමු කොහොමද හදන්නේ කියලා. මම පිළිගන්න මේක සංකීර්ණ වැඩි. නමුත් අපි තියරි කරේ සංකීර්ණ වැඩි කියන්නේ නම් මල්ලි මේකේ සුළු වෙන්නේ නැහැ මෙතින් හරියටම. මේක සුළු කරන්න මේ දත්ත නැහැ. මෙතන තමයි අවසාන උත්තරේ. මෙතින් හරිය සුළු කරන්න අමාරුයි. එහෙනම් අපි සුළු වෙන උදාහරණයක් අරන් බලමු එතන වට තේරෙන්න පස්සේ කියලා. මේ ලියන්න කට්ටියත් එක්ක හරි සර්.
හරි අපි බලමු සරල උදාහරණ කිහිපයක්. හරි කටේ වල ලියාගන්න ඉන්නට. අපි පොඩි සම්මිතාම සරල උදාහරණයක් ගමු. මේ වගේ. හරි තමන්ගේ පොතේ පළවෙනි ගාන දෙක මේක අද. හරි. ඉතින් මෙහෙම පද්ධතියක් තියෙන්නේ. තම සරල පද්ධතියක්. හරිද? මේක වලට නම් v සමාන ඉදිරියට දාලා සුළු කරන්න පුළුවන්. දැන් මට ඕනේ මෙන්න මෙයා හරහා ගන්න ධාරාව හොයන්න. මෙන්න මේ පරිපථය හරහා ගන්න ධාරාව. ඉතින් ඔක්කොම ඉස්සරහම පරිපථය නම් කරගන්නවා. මෙයා A නම් කරන් දෙයක් නැහැ. ඒක ඕනේ දැන් A නම් කරගන්න කියලා. අපි නම් කරන් පුරුද්ද ඉස්සරහ දිනම පුරුද්ද කරන්න එපා. මෙයා B C D. එහෙනම් මම කර්ජ් දානවා A B C D A මේ දිශාවට. නෝඩ තියෙන විද්‍යුත් ගාම්බරය මොකද 5 විතරයි තියෙන්නේ කිසිම භාවිත එකක් නැහැ හරිද ගන්න ධාරා මම I කියලා ගන්නම් එහෙනම් I වාරයක් මෙතන R දෙක ඉන්නවා මෙයා හොඳේ කෝෂය ඇතුලේ දෙක තව මෙයාත් ඉන්නවා තව මෙයාත් ඉන්නවා එතකොට 5 සමානයි 4යි 10යි I සමානයි 5 බෙදීම 10යි ඒ කියන්නේ 0.5යි ඇම්පියර් කියලා එනවා. ඔන්න ඔහොමයි කර්චොෆ් දාලා ඔය පරිපථයේ ගන්න ධාරාව හොයන්න. මේක ලියා ගන්න කට්ටියට. ඊළඟ ගන්න. මේ ගන්න හඳුන්වන කට්ටියත් මට ඕනේ මෙයා තුලින් ගන්න ධාරා. හඳුන්වන කට්ටියත් මට කියන්න බලන්න මේ ධාරාවට උත්තර. මේ සැරේ කර්චොෆ් दा මේ සැරේ බලන්න මේ ගන්න හදන්න. කර්චොෆ් දාමු අපි. A B C D A පද නැතුව A වලින් පටන් ගන්න A වලින් ඉවර කරන්න. කර්චොෆ් දාමු. විද්‍යුත් කම්බල ලියන්න. මෙහෙට 5යි මෙහෙට 1යි. එහෙනම් 5න් අඩු කරන්න 1. දැන් මෙහෙට සමානයි ගන්න ධාරාව I නම් I වැඩි කිරීම 2 ධන I වැඩි කිරීම 2 ධන I වැඩි කිරීම 1 ධන I වැඩි කිරීම 5
එතකොට මෙතනින් 4 සමානයි මේ ඔක්කොම එකතු කරලා පස්සේ 10යි i එනවා. එහෙනම් i සමානයි 0.4යි ඇම්පියර්. හරි. දැන් පොඩ බලන්න. ඉස්සල්ලා ගානේ මේ ප්‍රතිරෝධ ටික මෙහෙම තිබ්බා. 2යි 2යි 4යි 9යි 10යි. ඉස්සල්ලා ගානේ 10යි ඕම් මේ විදිහට තිබ්බා. දැන් ඉස්සල්ලා ගානේ ගන්නපු ධාරාව උනේ 0.5යි. දැන් 0.4ට අඩු උනේ ඇයි? මෙන්න එතන කෝෂය දාපු නිසා. මෙයා මේ බලන්න මෙයා 5යි වෝල්ට් මෙයා 1යි වෝල්ට්. මෙයා ප්‍රබලයි. මෙයා බලෙන් හරි මෙයා ඇතුලෙන් යවනවා. නමුත් මෙයාගේ අප මට ගන්න බෑ කිව්වට කරන්න දෙයක් නෑ. මෙයා ප්‍රබලයි. මෙයා එවර ටික මෙයාට ගන්න වෙනවා. නමුත් මෙයා ගන්න බෑ කියන හින්දා යම් ප්‍රමාණයක් අඩු වෙනවා. 0.5 තිබ්බ එක 0.4ට අඩු වුණා. මේ 0.4 මෙයා හරහා ගන්නොත් මෙයා හරහා නතර වටේ දැන් ගන්න. ඔන්න ඕකයි ඔකේ වෙන්නේ. මම හිතනවා කට්ටියටම තේරුණා. අපි තව ගණන් හදමු. මේ ඊළඟ ගාන මේ ඊළඟ ගානේ මට ගන්න ධාරාව ඕනි. කරන ධාරාව ඕනි. අයිව ඕනි. ඒ වගේම මම මේ කියන තැන් වල මට විභවය ඕනි. මෙන්න මේ A ලක්ෂය. හරි. මෙන්න මේ B ලක්ෂය. මුලින්ම නම් කලින් මොනද නම් කරන්නේ තෝරගන්න. අපි සාමාන්‍ය නම් කලින් පරිපත A B C D. ඊට පස්සේ මම කතු පරිදියෙන් ලක්ෂ ටික. මම ගන්නම් මෙයා A ලක්ෂයේ විභවය. හරිද? මෙන්න මේ A ලක්ෂයේ විභවය. ඊට පස්සේ මෙන්න මෙතන මම ගන්නම් කීයට කොටද? A B C D E ලක්ෂයේ විභවය ඕන. ඊට පස්සේ මෙතන D ලක්ෂයේ විභවය ඕන. ඊට පස්සේ මෙන්න මේ C ලක්ෂයේ විභවයත් ඕන. ලක්ෂ 4ක විභව ඕන. දැන් පරිස්සමින් ඔක්කොම කලින් ධාරාව හොයලා හරි ඔක්කොම වලින් ධාරාව හොයලා මම මේ A E D C කියන ලක්ෂ වලින් විභව හොයලා පෙන්නන්න. හරි. පටන් ගන්නු. මේ ගාන හදන්න විනාඩි 5ක් දෙන්න. හිමින් සැරේ හදන්න කියන කිසිම කලබලයක් නැහැ. හිමින් සැරේ හදන්න.
තව විනාඩි දෙකක් තියෙනවා හිමින් ඉස්සරහ දාන්න. හරි. අද වෙන කට්ටිය බලා ගන්න. අද වෙන කට්ටිය තාම හදාගන්න ඉස්සරහට. මම මට මුලින්ම නම් කරගන්න මුලින්ම ධාරාව නම් තියෙන්නේ. A B C D A මේ පැත්තට කරගෙනන්නම්කෝ. එහෙනම් අපි ලියමු 8 වෙන 2. මොකද මේ විදුලිකාමය සමානයි I වාරයක්. මෙතන 2 ඉන්නවා. දාන මෙතන 8 ඉන්නවා. දාන මෙතන ආයෙත් එක්කෙනෙක් ඉන්නවා. දාන මෙතන ආයෙත් 7ක් ඉන්නවා. දාන මෙතන ආයෙත් දෙන්නෙක් ඉන්නවා. එතකොට ඔක්කොම 10යි 11යි 18යි 20යි. එතකොට මෙතනින් 6 සමානයි 20යි I. එහෙනම් I සමානයි 0.3 ඇම්පියර් එනවා. හරි දැන් අපි විභව හොයන්න යන්නේ. විභව හොයන්න යනකොට පොඩ්ඩක් අපි සාපේක්ෂව හිතමු. යම් තැනකට සාපේක්ෂව හිතන්න. හරිද? මේ පරිපථයේ මෙයානේ ප්‍රබල. අපි හිතමු මෙයාගේ මේ ඍණ පැත්ත විභවයේ බිඳුවයි කියලා. මෙතන විභවයේ බිඳුවයි කියලා හිතමු. මෙන්න මෙතන විභවයේ බිඳුවයි. දැන් මෙතන කියන්නේ මෙතන දෙන්නේ ඒ කියන්නේ D වල විභවයේ බිඳුවයි. බිඳුවයි වෝල්ට්. අපි හිතමු එහෙම හොඳයි. යම් තැනකට සාපේක්ෂව ගන්න බෑ. සාපේක්ෂය කියන්නේ යා බිඳුවක් වල තනි කටින් මොකද වෙන්නේ? අපි ප්‍රබල කෝෂයේ ඍණ පැත්ත බිඳුවක් හිතමු. එතකොට ඍණ පැත්ත බිඳුව නම් මේ පැත්ත කොච්චරද? මෙතන විභවයෙන් නේද මෙයාලා ප්‍රතිරෝධයක් නැති නිසා A වලක් තියෙන්නේ. මෙතන විභවය තමයි A වලක් තියෙන්නේ. එහෙනම් A වල විභවය හොයන්නේ කොහොමද? A වල විභවය හොයන්නේ කොහොමද? මේ කෝෂය හරහා විභවාන්තරය මට ඕන. එහෙනම් ඒක හරහා කියන්නේ කොහොමද? 8 වෝල්ට් එකට දාන්න යන්නේ V AD හරහා E ඍණ IR. E කියන්නේ කොච්චරද? 8යි. I කියන්නේ කොච්චරද? 0.3යි. මම 3 බෙදීම 10 කියලා දාන්නම්. R කියන්නේ කොච්චරද? 2යි. ඒ කියන්නේ 8 ඍණ 3 2 6යි 0.6යි. ඒ කියන්නේ 7.4යි වෝල්ටේජ් එකක් මේ හරහා තියෙනවා. එතකොට මෙතන බිඳුවයි නම් මෙතන 7.64ක් වෙන්න ඕන. එහෙනම් මෙතන වෝල්ටේජ් එක 7.4යි වෝල්ට්. එහෙනම් එතන 7.4යි නම් මේ හරහා ප්‍රතිරෝධයක් නැහැ මෙතනත් 7.4යි. එහෙනම් මෙතන 7.4යි මෙතන ඕනේ. ප්‍රතිරෝධයක් කරා විභව බැස. ඉතින් 8යි වෝල්ට් අපි 8යි ඕම්ට V සමානයි කියලා දාමු. එතකොට විභවයේ වැඩි තැන ඍණ විභවයේ අඩු තැන. හරි. V E ඍණ V මෙහෙම දාන්නකෝ. ඊට V කියලා දාන්නකෝ මම. I කියන්නේ කොච්චරද? 0.3යි. R කියන්නේ 8යි. 8 වල 3 24යි 2.4යි.
ඒ කියන්නේ මෙන්න මේ ධාරාව මෙහා හරහා යන හින්දා මෙයාට අල්ලසක් වශයෙන් 2.4යි වෝල්ටේජ් එක මෙයාට දෙන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ 8යි වෝල්ට් කෝෂයට අල්ලසක් වශයෙන් 2.4යි වෝල්ටේජ් එක දුන්නොත් විතරයි මෙයාට මේ හරහා යන්න දෙන්නේ. එතන මෙතන වෝල්ටේජ් එක කොච්චරද ලැබෙන්නේ? 7.4යි. 7.4ෙන් 2.4 මෙයාට දුන්නාට පස්සේ මෙතන වෝල්ටේජ් එක 5ක් බවට පත් වෙනවා. මෙතන වෝල්ටේජ් එක 5ක් බවට පත් වෙනවා. දැන් තියෙන කෝෂය මේ කෝෂේ charge වෙන කෝෂයක්. මොකද මෙයා ඇතුළට යන්නේ. එහෙනම් 2 ඕම් කෝෂය සලකුවොත් එහෙම 2 වෝල්ට් කෝෂය කළොත් එහෙම V සමානයි E ඍණ IR. E ධන IR. හරි. එහෙනම් මෙතන E කියන්නේ කොච්චරද 2යි. I කියන්නේ කොච්චරද 0.3යි. R කියන්නේ 1යි. එහෙනම් 2.3ක වෝල්ටේජ් එකක් මෙයා තියා ගන්නවා. 2.3ක වෝල්ටේජ් එක මෙයා අල්ලසක් වශයෙන් තියා ගන්නවා. 2.3. එතකොට 5න් 2.3ක් යනවා කියලා කියන්නේ 2.7යි. මෙතන 2.7යි වෝල්ට්. ඊට පස්සේ අපි දාමු සරලව 7යි ඕම්ට දාමු V සමානයි R. 7යි ඕම්ට V සමානයි R දාමු. I කියන්නේ කොච්චරද 0.3යි 7යි. 7 වරක් 3 21යි කියන්නේ 2.1ක් මෙයා තියාගන්න. දැන් 2.7ක් තියෙනවා. මෙයා අල්ලසක් වශයෙන් ඉන්නවා 2.2ක්. එහෙනම් මෙතනට 2.1ක් දුන්නාට පස්සේ ඉතුරු වෙන්නේ කොච්චරද? 0.6යි වෝල්ටේජ් එක ඉතුරු. ඉතින් ඇත්තටම බලන්න මෙයාට V සමානයි කියලා දාන්න පොඩ්ඩක්. ඇත්තට බලන්න මේ දාපු දේවල් ටික අපි මෙයාට V සමානයි කියලා දැම්මොත් එහෙම පාඩද 2 ඕම් වලට I කියන්නේ 0.3යි R කියන්නේ 2යි 0.6යි වෝල්ටේජ් එක මෙයා අල්ලසක් වශයෙන් ඉල්ලනවා. මෙන්න මෙයා 0.6යි වෝල්ටේජ් එකක් ඉල්ලනවා. ඒතකොට තමයි යන්න දෙනවා කියන්නේ. ඉතින් මෙතන දැන් 0.6යි තියෙන්නේ 0.6යි මෙයාට දුන්නොත් ස්කේලින් මෙයා බිඳුවක් වෙනවා. දැන් බලන්න පරිපථය සම්පූර්ණයි. මම බිඳුවෙන් පටන් අරගෙන වටේ සම්පූර්ණ කරා. මෙතනට එනකොට කට්ටියට මතක තියෙනවා. මම හරිය නිකන් ගෙදරින් බයින රුපියල් 1000ක් කරන් යනවා. කඩවල් ඔක්කාන ගිහලා shopping කරලා එනවනේ ගෙදරට එනකොට සතුට පහක් වත දෙන්නේ. ආයෙත් ගෙදරින් අම්මලා ඉන්න ආයෙත් කරනවා. ඔන්න ඔය සිද්ධි තමයි මෙතන කියන්නේ. පොඩ බලන්න තේරුණාම කියන. සර් අර මේක ලියා ගන්න පොඩ මේක පිළිවෙල ලියන්න පොඩ මේ හතර වටේ විහිදුනවා මේ. හරි බලන්න මම මොකද කරේ ප්‍රොජෙක්ට් දැම්ම මෙයාට ප්‍රොජෙක්ට් දැම්මම 0.3ක් ආවා ඊට පස්සේ මම 8යි වෝල්ට V සමානයි E ඍණ IR දැම්මා VAD මේවා කියලා දීලා තියෙන්නේ කෝෂ විභවාන්තර ලියන්න කොහොමද කියලා VAD D කියන්නේ බිඳුවක් කියලා තියෙනවා බිඳුවයි VA සමාන 0.7ක් කියලා ආවා ඊට පස්සේ 8යි වෝල්ට දානවා 8යි වෝල්ට දානකොට දෙකේ දෙපැති විභවාන්තර ලියන්න වෙන්නේ VBE DE ඒ ලියන්න පුළුවන් V ඍණ VE කියලා හරිද එතන B වල ගොයේ දන්නවා. මොකද 2.4නේ. එයා VE මෙයා මෙහාට වෙනවා 0.4 දෙන්නේ. 5 වෝල්ට් යනවා E වල. ඊට පස්සේ ඔය ඔක්කොම දානවා 2 වෝල්ට් කෝෂෙට V E ධන IR ඒක දාලා සුළු කරාම මෙහෙම එනවා. මෙතනට මේක එනවා. ඔන්න අපිට ආපු දත්ත ටික. හරි. ඒක ලියාගන්න. දැන් මම මේ හැදුවේ මෙතන හැදුවේ එක අත්තක් විතරක් තිබ්බනේ දැන් අතු දෙකක් තියෙන අත්තක් හදන්න. දැන් අතු දෙකක් තියෙන අත්තක් හදන්න.
මම දන්නේ මම මේ දෙන සමහර ගණන් මම හිතලා දෙන ගණන් නිසා මේවා සමහරවල් මේ වගේ ලස්සන උත්තර නොවෙන්න පුළුවන්. ඒකට හිතින් දීපා. අමුතු වෙලාවකට දෙන ලස්සන උත්තරයක් ආවා. අපි යමු ඊළඟ ගණනට. මේක ලියලා ඉවර කරමු. මම සමීකරණ අපිට හම්බ වෙනවද? සමීකරණ ටිකක් දරුණු සමීකරණ හම්බ වෙනවා. ඒ සමීකරණ සුදු කරන වාගේ වක් කියනවා. හරි මේ ගාන හදන්න. මේ ගාන මාත් ඕගොල්ලෝ කියලා හදනවා නේද? ඕගොල්ලෝ මායි දෙගොල්ලෝ එකට හදන්නද? හරි මේ ගාන ඇදගම හදන්න පටන් ගන්නවා. මාත් එම්ම හදන්න පටන් ගන්නවා. හරි මේකෙන් මම හදන්න පටන් ගන්නවා. මම හදන්න කලින් ඕගොල්ලෝ හදලා දිනනවා නම් ගොඩක් හොඳයි. හදන්න පටන් ගමු බලන්න. මට ඔයගොල්ලෝ හොයලා පෙන්නනවා නම් මේ අත්ෙන් යන කොච්චර ධාරාවක් යනවද? මේ අත්ෙන් කොච්චර ධාරාවක් යනවද? මේ අත්ෙන් කොච්චර ධාරාවක් යනවද? හරි. අතු වලින් කොච්චර සුට්ටර ධාරාවක් යනවද කියලා හොයලා පෙන්නන්න ඕන. හරි හොයමු බලන්න. ඔයා මේ අත්ෙන් I1 ධාරාව කියලා ගන්න ඉස්සෙල්ලා ගත්තා වගේ මෙයාගේ I2 මෙයාගේ I3 ගන්න එපා. ඕල් කැමති විදියක් බලලා ගන්න. අර ඉස්සෙල්ලා මම මොනවද ඔප්පු කරනකොට කලින්ම කරේ. අන්න ඒ විදිහට ගන්න. ඔයා ගන්න පුළුවන් මෙයාගෙන් ධාරාවක් වෙනවා මෙයාගෙන් ධාරාවක් වෙනවා දෙන්නම විතර මෙයා හරහා ධාරාව ගන්න අපිට හිතන්න පුළුවන්. ඔයා කැමති විදිහට ගන්න. ඔයා කැමතිද? හරි. හරි මම හදන්න පටන් ගන්නවා ඔයගොල්ලොත් හදන්න ඕනේ. හරි හදමු.
අතනින් මට හරි ඔයාලත් මේ ස්පීඩ් එක අනිවාර්යෙන් වෙන්න ඕන. හරි මේ ස්පීඩ් එක අනිවාර්යෙන් නාවොත් එහෙම ඔයාලට ගාන විද්‍යාවේ ධාරා විද්‍යාවේ ගාන හදාගන්න බැරි වෙනවා. ගාන හදාගන්න වෙලාව මදි වෙනවා. හරි. හරි දැන් බලමු ගාන මොකක්ද උනේ කියලා. අනිවාර්යෙන් මේ ස්පීඩ් එකට එන්නම ඕන. හිමින් සැරේ සුළු කරලා මේ ස්පීඩ් එකට අනිවාර්යෙන් කට්ටියත් එක්ක එන්න හිමින්. දැන් බලමු ගාන. ඔන්න මම සුළු කරපු ගාන. කට්ටිය බලා ගන්න කොහොමද කවචර් දැම්මේ කියලා. මම මුලින්ම ගත්තා මේ A C D F A කියන ලොකු පරිපතේ. යාර කවචර් දැම්මම පස්සේ මම දැක්ක මෙහෙට කරගෙන කරගුණේ 8 මේ පැත්තෙන් තමයි මෙයක් තියෙන්නේ මේ. එහෙනම් කරගෙන පැත්තෙන් තමයි මේ දෙක තියෙන්නේ. එහෙනම් 8 ධන 2 හරි. වාරයක් මම එකපාරම ලිව්වා. මේක එහෙම ලියන්න පුරුදු වෙන්න. I1 යන්නේ මෙහා හරහා. මම ගත්තා I1 මෙහෙම යන පරිපතෙන් දාලා ගන්න මෙහෙම. වත් තීරණය කරනවා ගාන හදන්න කලින් කොහොමද ධාරා ගලවන්නේ කියලා. I1 මෙහෙට I2 ඒ දෙන්නම එකතු වෙලා මේ හරහා I1 ධන I2 කියලා ධාරාවක් ගන්නවා කියලා ගත්තා. ඔයා වැරදිලා වන්නේ I3 ගන්න එපා නම් I3 ගත්තොත් එහෙනම් මේ ගාන සංකීර්ණ වෙනවා. හරිද? අපි ඉස්සෙල්ලා ගාන ප්‍රතිරෝධ කෝෂ දෙකක් තිබ්බගේ ධාරා දෙකක් අතර එක ධාරාවක් නැත්තේ. එහෙනම් මෙතන ධාරා දෙක විතර ගාන හදන්න පුළුවන්. හරි මේ ධාරා එතකොට මෙහා හරහා යන එතකොට මේ ධාරා මේ දෙක මෙහා හරහා කරන ධාරා මේ ධාරා දෙක සමාන වෙනවා. එතකොට මම මේ විදිහට එකපාරට ලියන්න පුරුදු වෙන්න. I1 යන්නේ 10 4 2 වටම 10 4 2 එකපාරට ලියුවා. මේ I1 දන I2 3 2 2 1 3 2 2 1 එකපාරට ලියුවා. සුළු කරා. පුළුවන් තරම් සරලව සුළු කරා. ඊට පස්සේ මට දැන් නොදන්නපත් දෙන්නෙක් ඉන්නවා. I1 I2 දෙන්නම දන්නේ නැහැ. එහෙනම් දෙන්නම හොයන්න එපා. දැන් මම දෙන්නටම ආයෙත් දාන්න ඕන වෙන වෙන. මේ පද්ධතිය දාන්න. මම දානවා මේ යට ඉන්න පරිපදයට. B C D E B. එතකොට 14 ධන 2 හරි. එතකොට මෙතන හරි මෙතන 14 ධන 2 මෙතන 1 ධන 7 මෙන්න දැම්මද මැඩම්. එතකොට I2 කරගෙනකොට 1 ධන 7 ආයෙත් අර වගේම යට කැරලා තියෙනවා. සුළු කරලා මේ වෙනවා. ඉතින් සමගාමී සමීකරණ දෙක මේ දෙක සුළු කරන එක ඔයාගේ වැඩ. සුළු කරලා අන්තිම උත්තර දෙක. හරි ඔන්න ඔය තමයි හදන්න තියෙන්නේ. හරි ඉන්න ලියා ගන්න එක.